මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබලා තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education. දරුවනි, ඔබ දන්නවා අපි සාකච්ඡා කරමින් යන්නේ 14 වන පාඩමට අදාළ සමාලෝචන ප්‍රශ්න. उपकल्पन सूत्रे आर्थिक प्रमाण सामान करना यो क्यू सामान देख वैडिक्रीम डी वैडिक्रीम सी ओ विदीम सी एच वर्गमूल दुरु कला समय आर्थिक प्रमाण मे आर्थिक प्रमाण गणने की मई मे सूत्र उपकल्पन राशि आगती है එකක්තම අපි අස්තමෙන් තු කරනවා දැන් අවුරුදු මුල ගිණුම් කලච්චිදි මුලදී තමයි ආර්ථික ගණන් ප්‍රමාණය මුලින්ම තීරණය කරන්නේ. ඒතර ඉදිරි වර්ෂය තුල ද්‍රව්‍ය පරිභෝජන නියත වශයෙන්ම දන්නා බව. මොකද D කියන්නේ වාර්ෂික ඉල්ලුමනේ. ඒක වාර්ෂික ඉල්ලුම අපි මුලින්ම අස්තමෙන් තු කරනවා. ඒක නිශ්චිත අගයක් වට නියත වශයෙන්ම දන්නා බව උපකල්පනය කරනවා. සමහරට වාර්ෂික ඉල්ලුම අපි වාර්ෂික ද්‍රව්‍ය පරිභෝජන අපි 130 කියලා දැම්මට ප්‍රායෝගිකව ඒක වෙනස් වෙන්න පුළුවන්. නමුත් අපි උපකල්පනය කරනවා 30යි කියලා. अलोमक विलास नोन उपकल्पने अलोमक वरस पुरावट विलस उपकल्पने तो पात्रागे प्रिवे वसर पुरावट विलस उपकल्पने इवगेम अभी उपकल्पने आर्थिक अनुप्रमाण एकवर लभन वकील अभी एक आर्थिक अनुप्रमाण दहम एक लभन वकील उपकल्पने उपकल्पन की प्रकृतियों अभी हतरा कपे वार्षिक तुग पारिभोजन निश्चित दन्नाभव दिख तुग अनोम क्रीमे पिरीव है विनाश नवन भव निश्चित भवने तुन तुग तबाग नीमे प्रिव विनाश नवन भव आर्थिक अनुम प्रमाण एक बार लबागत है कि भाव मेरा उपकल्पन उससे तमय आर्थिक अनुम प्रमाण अभी निश्चय कराने तो प्रश्न के कोलाहट पीड़ित दुला मम गण वर के सीमित जयमाली समागम अदालव पहात संधान तुरतुर उपवेति त्रिपत करेत मासिक परिभोजन एक दह दहाय एक अनुमक पिरीवे रुपये सी आई एक गणम रुपये हई सी आई आर्थिक अनुम प्रमाणित अनु वार्षिक वर्षिक कलित अनुम वार गणन दहाय मेम व्यापारे आर्थिक अनुम प्रमाणी वियुत्ते एक दह दहाय दुरस्तहाय इत्यादि सी आई दिशी आई शत्र दहाय तेबल मे तुत अणुअ दिन अपे हाण आर्थिक अनुम प्रमाण हाँ आर्थिक अनुम प्रमाण यो क्यू हाँ नि सूत्र तुत कीपे गुत्तीन अब इटिंग गुत्तीन आर्थिक अनुम प्रमाण गरम बल तीन खाली ऐनो आर्थिक अनुम प्रमाण वार्षिक कल वार अब अब मसिक पारिभोजन आर्थिक अनु प्रमाण वारगान के मुखद वार्षिक पारिभोजन बेधुआम योगी वारगाने वाणी वार्षिक द्रव्य आवश्यकता बेधुआम आर्थिक अनु प्रमाण उत्तरेण वारगान तब वार्षिक अनु द्रव्य आवश्यकता अंदर पुल मासिक दहदान औदेव दुला उत्तर मेहमे लेसी
මේ විදිහට ගන්න පුළුවන්. වාර්ෂික තොග පරිභෝජනය පෙදීම EOQ ආර්ථික අනුපාත ප්‍රමාණය සමානයි අනෝවාරණේ අනෝවාර ගණන. දැන් සංඛ්‍යාත සිකරම් බලන්න. වාර්ෂික ද්‍රව්‍ය පරිභෝජනය කියන්නේ මාසිකට 10000නේ. 10000 වැඩි කිරීම 12. EOQ අපි දන්නේ නැහැ. ඒක හොයාගන්න යන්න. උත්තරේ එනවා වාර අනෝවාර ගණන කිය 10000. තොර 10000 වැඩි කිරීම 12 කීයද? 120000. 120000 ආර්ථික අනුපාත ප්‍රමාණය විදම උත්තරේ 10 නම් 120000 10 විදම උත්තරේ මොකද වෙන්නේ? ආර්ථික අනුපාත ප්‍රමාණය 120000 10000 වැඩි කිරීම 12 120000 විදුවම 10 උත්තරේ දුරස්ථායි. හරි. තොර එමෙත 120000 විදුවම 12000 සමාන කීයද? 10 නේ ආර්ථික අනුපාත EOQ නොහොත් ආර්ථික අනුපාත ප්‍රමාණය කීයද? ඒකක 12000යි. පිළිතුරක දෙක නේ වැරදි නේ? පිළිතුරක දෙක නේ වැරදි. හරි නේද ළමයි? प्रश्न अंकेट प्रश्न धातु बल लहरुगी व्यापारे आर्थिक अनोम प्रमाण अनोमकरण अतर यदि वार्षिक मूलतोग आवश्यकता एकक पालुद्धाय वार्षिक द्रव्य आवश्यकता एकक पालुद्धाय मुलु वार्षिक अनोम किरिमे पिरिवे रुपये 45000 वार्षिक अनोम पिरिवे पालुद्धाय वर्षे तुले अनोम वार पहाक सिदु करन वालु उत्तर देखा कानो आर्थिक अनोम प्रमाण एकक तोग रंदवा तबागे निमे पिरिवे तब दानो आर्थिक अनुम प्रमाण एक लमय तोग रंधवा तपागिनी पिरीवय तोग अनुम किरिमी पिरीवय अवमोन अवस्था वेदी वरकर अनुम कर एक संख्या वने तो मत के आर्थिक अनुम प्रमाण अभी मेहम प्रस्तार गंधाम नेद अभी कि मेहम तोग पात्ता पिरीवय सी एच प्रेका होमे नेद तोग एक संख्या वेडियो को पिरीवय वेडियो नहीं प्रति पिरीवय नहीं आर्थिक प्रमाणिक मटमी मित्र पीरव रूपये दिदाकनाकसी ඉතින්දී ලක්ෂණයක් තමයි තොග පාත්වා ගැනීම පිළිවෙයි තොග තබා ගැනීම පිළිවෙයි තබා ගැනීම පිළිවෙයි පාත්වා ගැනීම පිළිවෙයි දෙකම සමානයි කියන එක. උතර අපි උතර මෙතන ඒකක හරසිය අපි තොග තබා ගැනීම පිළිවෙයි 2000 නම් පාත්වා ගැනීම පිළිවෙයි 2000 තමයි. උතර මේ අවස්ථාවේ මුළු පිළිවෙය වෙන්නේ මෙතන උතර 4000 කරා. එහෙම නම් අපි කියන්නේ මුළු පිළිවෙය රේඛාවනේ ටෝටල් කොස්ට් එක. උතර මෙතන මෙහෙම ගත්තාම 4000යි. මෙතන මේ වගේ දෙගුණයක් නේ. කොහොමද අපි කියන්නේ නේද? बलन तुग आर्थिक अनुम इ्यू सूत्र अणु सूत्र अणुगत प्रस्तुगत यह मट में लक्षण मेति तबागनी पिरीवय पौतागनी पिरीवय सामान तबागनी पिरीवय तमय अणुम किरीमी पिरीवय अणुम किरीमी पिरीवय तमय तबागनी पिरीवय तो इतनी मुड़ पिरीवय कि देखिए नोड़ी हर तो आप हाँ मे प्रश्न आप हाँ अमाइ लहरुग व्यापार आर्थिक अनुम प्रमाण में अनुम कर वार्षिक द्रव्य आवश्यकता एक पालस दाखल वसर घट तुग अनोम किरीमी पिरीवे हाथ स्पंदा अनोम किरीमी पिरीवे हाथ स्पंदा तुग तबागिरी पिरीवे हाथ स्पंदा तमाइ मुड़ पिरीवे अणु दाखल वर्ष अनोम वार पहाक सिद्धु करना तुर वार्षिक द्रव्य आवश्यकता पालस दाख नी पालस दाख द्रव्य आवश्यकता वरघट क्रीधा कर्म कर वार अभी वार पहाकिंगाने पालोदाय मुड़ द्रव्य अवस्था अनु वारगा पहा मेक मुड़ अवस्था अनु वारगा विधवा आर्थिक अनु प्रमाण योगी पालोदा पय विधवा वरकट अनु प्रमाण प्रमाण की तुंदा वरकट अनुमकन प्रमाण तुंदा योग प्रमाण तुंदा योग योगी तुंदा नहीं मुड़ पालोदा के अवश्यता तीना वार पहाकिंगे वरकट अनुमकन प्रमाण तुंदा तुंदा लखन तीन देखा ඊළඟ අපේ ගන්න මුළු තොග රඳවාගෙන ඉන්නේ පිළිවෙය. තොග ඇනෝම් කිරීමේ පිළිවෙය දෙන 45000 කියලා. තොර මම මෙන්න මේ වගේ නේ. ඇනෝම් කිරීමේ පිළිවෙය 45000 නම් පවත්වාගෙන ඉන්නේ පිළිවෙයත් කියද? ඒකම තමයි නේද? එහෙනම් ඇනෝම් කිරීමේ පිළිවෙයට සමාන වෙන්න ඕනේ පවත්වාගෙන ඉන්නේ පිළිවෙය. මොකද මේ දෙකම සම අවමෝන අවස්ථාවේ තමයි ආර්ථික අනුපාත ප්‍රමාණය එන්නේ නේ. මේ වගේ නේද? හරි. එහෙමනම්
ඇලොම් කිරීමේ පිරිවැය 15 දානම් තබා ගැනීමේ පිරිවැය සෝරි ඇලොම් කිරීමේ පිරිවැය 45 දානම් තබා ගැනීමේ පිරිවැය 45000යි. તો ආර්ථික ඇලොම් ප්‍රමාණය 3000යි තබා ගැනීමේ පිරිවැය 45000යි. මේ දෙක සමානයි කොහොමද? ප්‍රතිවංගය කහරිනේ. එකේදී ආර්ථික ඇලොම් ප්‍රමාණය එකක 3000යි. તો ගණන් තබා ගැනීමේ පිරිවැය කීයද? 45000යි. ඇලොම් කිරීමේ පිරිවැය කීයද? 45000යි. නේද? දැන් ප්‍රතිවංගය 1 නිවැරදි මේ ප්‍රශ්නේ සඳහා. ප්‍රතිවංගය 1 නිවැරදි නේද? प्रश्नाक प्रश्नाक दर निष्पादन समागम के पी निमति अमुद्राविट अदाल तुरु हा आर्थिक अनु प्रमाण बड़ विस्तर देना यो कि आर्थिक अनु प्रमाण एक दाहाई वार्षिक परिभोजन एक दुरस्त है एक अनुमुख पिरीवे रुपये 500 है तो एक क्या गबड़ा किरीमी पिरीवे रुपये दुलाए आना वार्षिक अनु पिरीवे की है वार्षिक तपा किरीमी पिरीवे की है මේ දෙකම උලක්කන් දෙකක් කරන දෙකක්ද දෙකම එකයිනේ දෙක එකක් හොයාගත්තම එක තමයි අනිකත් නේද හරි වාර්ෂික අනුම පිරිවැය ගන්න කොහොමද එක අනුමක පිරිවැය කීයද 500යි කී වාරයක් අනුම කරනවද දැන් 12000ක් තියෙනවනේ වාර්ෂික පරිභෝජනේ යෝගී වාර ගන්න යෝගී ප්‍රමාණය කීයද 10යි එහෙනම් අනුම වාර ගන්න භාග කරන ප්‍රමාණය එනම් වාර ගණන අපේ ද්‍රව්‍ය අවශ්‍යතාවයේ 12000නේ 12000 වරකට 1000ක් බැගින් ගේනවා එහෙනම් එනම් වාර ගණන කීයද 12යි එනම් වාර ගණන 12යි එක එනමක පිරිවැය කීයද 500 අපේ ගහන්නේ වාර්ෂික එනම් පිරිවැයනේ ඒතර එක එනමක පිරිවැය 500යි වැඩි ක්‍රීම 12 වාර ගණන කීයද 12යි එහෙනම් කීයද රුපියල් 6000යි तो क्या नोम किरीमी की पीर रुपया हायदा है वार्षिक प्रमाण ए हा समान विन्नो ने मुका अपने कल में पस्ता है उपकला नहीं मेवन एनोम किरीमी पीरवाय पात्वा किरीमी पीरवाय देखम एक समान है नहीं रंग वार्षिक तो पात्वा किरीमी पीरवाय की रुपया मेगाने में नो की हायदा है एनोम किरीमी पीरवाय माई पात्वा किरीमी पीरवाय भी नत्तो देखम समान है नहीं हाँ उन्हें प्रश्न का दहात्र संधा उत्तरे प्रश्न का पहलो बलन व्यापार एक एने में ते आयत में सुना एक के विसिपंधा का मास के इल्लुमा कहते एनो भी प्रयोग पे हटा को ना था तब आगे भी प्रयोग पे हाथ रखी आर्थिक एनो प्रमाण है ना आर्थिक एनो प्रमाण है ना कि ना वार्षिक इल्लुम देना वा मास के इल्लुम देना निकले वार्षिक इल्लुम हाँ करने पुलवार ने एनो में प्रयोग है देना तो तब आगे भी प्रयोग है देना इन्हें मतलब सूत्र का अपने करने बिन्ने आर्थिक एनो प्रमाण है करने के लिए सूत्र हरा में उत्तर करने पुलवार पड़े तो EOQ සමානයි 2 වැඩි කිරීම D වැඩි කිරීම CO වැඩි කිරීම CH නේ බලන්න 2 වැඩි කිරීම D කියන්නේ වාර්ෂික ඉල්ලුම කීයද මාසික ඉල්ලුම 25000යි මාසික 25000 නෝ එහෙනම් ඒ වගේ 12ක් නේ වාර්ෂික ඉල්ලුම වැඩි කිරීම ඇලෝමක පිරිය රුපියල් 60යි වැඩිම तो वे तबाह करने में प्रयोग पे हाथ रहा है ये बार के मूल नहीं अदर में सुन कर बोला मैं मायने ने देखा वैरी किरी में देखा वैरी किरी में किसी पंधा वैरी किरी में दुलाके लाख सत्तर नहीं वैरी किरी में अनुमक पिरवे तसी वो हटा है नहीं तो उड़ कर उतरे मिलने तीसरा है विधि महातर नहीं उत्तरे मिले नवे आई एक वर्ग मूल्य मे वर्ग मूल्य बल एक आर्थिक अनु प्रमाण एक निवेदी प्रश्नाक प्रश्नाक दास निष्पादन समागम का पी एक नियमति भाण निष्पादन अवश्य एम नियमति द्रव्य दल तुर पहा दी अनुमटम एकक किलोग्राम हारदाई उपरीम तुग मट्टम किलोग्राम हारदास्तु सियाई एनोम कालय उपरीम दिन हयाई अवम दिन दिखाई सत्यक निष्पादने पी एकक दिशी ने हायसी दक्वा विनस्वन वाकेने अवम दिशी उपरीम हायसी एक निकाई पी भांड्याक निपदिरीमट एम किलोग्राम एक पाविच करनवा दे सत्यक दिन पहाक पड़करा एकलत कियनो यली अनोम प्रमाणे स्वयं यली अनोम प्रमाणे अनुम प्रमाणे क्यों आम आर्थिक अनुम प्रमाणे
मित्र आर्थिक अनु प्रमाण सामान्य सूत्र वार्षिक आर्थिक अनु प्रमाण सदांगण समीकरण उपरीमित मटम समीकरण यलियन मटम धन यलियन प्रमाण ऋण आवम परभोजन आवमेन काले ऐट यलियन प्रमाण पूर्व उपरीम तक मटम सली मटम धन क्यू ऋण अवम पारिभोजन वरिक्रीम अवम उपरी मुत मट समीकरण तुंग आर्थिक अनु प्रमाण हेवा यलियन प्रमाण स्वयं पुलवाणी उपरी मुत मट समान यलियन मट्ट धन आर्थिक अनु प्रमाण ऋण अवम परभोजन वरिक्रीम अवम अनु खाले संख्या आदर्श करम उपरी मुत मट गाने किलोग्राम हरदास हरदास समान यलियन मट्ट गाण देना तीन जलियन मट्टम एक हारधाई नहीं किलोग्राम हारधाई तला इयो की बाबत जानने आप एक होगा करना में तरीन फिर ना आवम पारिभोजन है आवम पारिभोजन को मजा करने में किन साथी एक निष्पादन है एक का देसी ऐसे तो हाई सी दक का विचलन है बना लेकिन आवम में एक का देसी है ऊपर में देसी हाई सी है पी बहान डैक निपटी मुझे एम के किलोग्राम में का कवश है එක භාණ්ඩයක එක කැක්සඳ කිලෝග්‍රෑම් එකක් අවශ්‍යයි. කටුම්කෝ දැන් සතියක අවම නිෂ්පාදනය තියෙනවනේ. ඒකක 200ක්. ඒ කියන්නේ කිලෝග්‍රෑම් උත්ක අවම නිෂ්පාදනය කීයද? අවම කිලෝග්‍රෑම් ප්‍රමාණය 200යි. ඒක භාණ්ඩයක් නිපදවන්නේ කිලෝ 1ක් යනවා. එහෙනම් 200ක් නිෂ්පාදනය කරනවා නම් කිලෝග්‍රෑම් 200යි. 600කදී කිලෝග්‍රෑම් 600යි. ඒ වගේම කියන සතියකට දින 5ක ඇතේ උපකල්පනය කරන්න. දැන් මෙතින්ද අවම පරිභෝජනේ වැඩි කිරීම අවම යනුම් කාලේ. මම මොකද මෙතින්ද ගන්න දෙක මේක මින්මින්. සතිනම් සති නැත්නම් දින නම් දින. परिभोजने सतिवलीम का सतिवली अनोम का दिनवली परिभोजन दिनवली मत लेसी दिनवली अनोम का दिनवली परिभोजन दिनवल्ट परिवर्तन पुलवा तुरबाण सतीयक निष्पादन एक दिशी अक्लू एक दिशी परिभोजन द्रव्य किलोग्राम दिशी සතියක සතියක දින 5ක් තිරන දවසකට කීයද පරිභෝජනය 200 බෙදීම 5 නේද අවම පරිභෝජනය නම් 200 බෙදීම 5 නේ මෙතන නාව පරිභෝජනය වැඩි කිරීම අවම අනෝම් කාලය අවම අනෝම් කාලය අවම දින දෙකයි නේ දැන් මේක සුළු කළා උත්තරේ තමයි මෙතනට එන්නේ ඒක බලන්න 4300 සමන 4000 ධන 200 බෙදීම 5 කියන්නේ කීයද हतले हतले वाली क्रीम देखिए असु है मैंने आते मामले अंदर में का हार दास तुंसीय समान है हार दा दाना आर्थिक अनुपम माने दाने नहीं है फिर ना मेरे सुनो कराम की दिसी भी दिन पागल हतले आई क्यों एक दिन का दावे पारी भोजन है हतले आई नहीं आवम पारी भोजन हतले दिन का आवम अनु पारी भोजन वाली क्रीम आवम अनु काले दिन देखा है ना हतले वाली क्रीम देखा असु है दें मित्र अरे इलाके में लेबिंड आवश्यक उत्तर बनाना हार दहाय दान इलाकम के कतुकल असुवा कड़ू करना उत्तर हार दास तुम सी है हार दया असुवा ज्ञान की तुंदास नमसी असु है हार दया असुवा कड़ू करना तुंदास नमसी असु है तुंदास नमसी असु और हार दास तुम सी बनता कि यह कड़ू तुम सी है असुवा अपने तुम से असुवा तो बरंड हार दहाय दान तुम से असु है हार दास तुम से असु है ऋण असुवाज्ञा की हरदास तुलसी यलियन प्रमाण हेवात आर्थिक अनु प्रमाण की किलोग्राम तुलसी असु है नी जलियन प्रमाण उत्तरे किलोग्राम तुलसी असु है नी एक तुलसी असु है वारकट अनुम कर एक संख्या किलोग्राम तुलसी असुवा हर यलियन प्रमाण है सूत्र देमो समान हरदा है तुलसी असु हरदा तुलसी असु असुवा कटना उत्तर की धारदास तुमसे है में हम अभी हम इलाका प्रश्न अंकित है प्रश्न का दाहत
නිෂ්පාදන සමාගමක් මගින් නිපදවන අයිතමයකට අදාළ තොරතුරු මෙහිමයි. ඒකකයේ ගණන් මිල රුපියල් 20යි අනෝමක පිරිවැය රුපියල් 150යි. ඒකකයක් රඳවා ගැනීමේ පිරිවැය ගණන් මිලෙන් 10%යි. මාසික ඉල්ලුම ඒකක 1250යි. අමුද්‍රව අයිතමයට අදාළ ආර්ථික ගණන් ප්‍රමාණ ස්වයන්. ආර්ථික ගණන් ප්‍රමාණය හරිය නේද? මේකත් මේ ආර්ථික ගණන් ප්‍රමාණය ගණනය කරන සූත්‍රය තුලින් තමයි හොයා ගන්න වෙන්නේ. මොකද මේ තොරතුරු තියෙන්නේ එම සූත්‍ර අදාළ තොරතුරු තියෙන නේද? අපි සූත්‍ර තුලින් හොයා ගමු. आर्थिक EOQ समान दिख वीम वार्षिक इलूम की मासिक इलूम एक दिशी पनाय दिशी पनाय दुला वार्षिक इलूम है वार्षिक प्रमाण में वेड़क्रीम अलूम के पिल वेगा एक पनाय वेड़क्रीम एक पनहा तो एक पात्री में पिलवे एक रदागरी पिल वे गेलूम मिले सूत्र संख्या गणक आदेश कर संख्या आदेश कर देख वेड़क्रीम यदा दिशी पर दुलाखन पाड़स दड़क्रीम तो पाड़स द වැඩික්‍රීම අනෝමක පිරවැය 150යි 150 તો උඩ කොටස උත්තරේ 45 ලක්ෂය බෙදීම તો පාත්‍රාගෙන පිරවැය 20 10000ක් 20 10000ක් යන දෙකයි නේ බෙදීම දෙකනේ බෙදීම දෙක උන වර්ගමූල හොයන්න කලින් උත්තරේ 22 50 10යි මේකේ වර්ගමූලය නේද ඒකේ 1500යි උත්තරේ ඒකේ 1500යි 1500 ක්‍රම දෙවෙනි උත්තරේ හරියයි प्रश्नांक दहा कर प्रश्नांक दहा उलु निष्पादिक विशेष उल वर्ग निष्पादने करणवा ये संधा भाविता करना मुद्रा आईतम्य प्रधान विस्तर बढ़ मे आकार एक आकार अभ्यास आदरणी बहुत मे पाड़ में प्रश्न कसी संभावित बड़ी अनेक विविध स्वरूपयांग अभ्यास कला ओण उत्तर पहास करण पहास अवम परिभोजन दिनकट एक अटसी सामान्य परिभोजन दिनकट एक दाहाय अव एनोम काले दिन तुनाई सामोम काले दिन हतराई उपरी मट्टम एक अटदाई मेम द्रव्य आईतमीट अदाल यलियनो मट्टम हा यलियनो प्रमाणे गणने करण यलियनो मट्टम यलियनो प्रमाणे सूत्र यलियनो मट्टम पिसलाम गम यलियनो मट्टम कत सूत्रे समानाई उपरीम परिभोजने वरिक्रीम उपरीम नोम काले जलन मट उपरीम परिभोजने वरिक्रीम उपरीम नोम काले उपरीम परिभोजने की दिन अवम परिभोजने अटसी आई सामान्य परिभोजने दहाय अवमीदन उपरीम विधिम दिख सामान सामान्य नहीं तुकट अपने मेहम कर मित्र अवम परिभोजन अटसी आई कि अटसी दिन उपरी परिभोजन दंड है स्थिर तिब्ब विधिम दिख सामान सामान्य परिभोजन दहाय उड़े कतु दिखे मृदा उत्तर दहाय उड़े कतु की दहाय दिख दिदाय उड़े कतु दिदाय दिदाय का अटसी ना अणिक इद्दा दिसी है उपरी परिभोजन की इद्दा दिसी हर ने अटसी है इद्दा दिसी कतु कुलां दिदाय दिदाय दिखे मृदा दहाय नी तो उपरी परिभोजन इद्दा दिसी है वेरी क्रीम उपरी में अनुम काले अवमेनुम काले तीन सामान्य नुम काले तीन तो उपरी मेनुम काले आगे पुराने तुमने अवमेनुम काले दिन तुन आई दान उपरी मेनुम काले दान है देखे कि तू देखे मित्र सामान्य नुम काले ना सामान्य नुम काले हतराई नहीं उड़े देखे कि तू देखे मित्र हतराई ना हतरा वरी के देख आटा है उड़े देखे कि तू आटा है एक तुलना आने की पहाय ना उपरी मेनुम काले दिन पहाय नहीं इद्दा दिशी वरी क्रीम पहा प्रमाण आर्थिक प्रमाण आर्थिक प्रमाण सूत्र उपरी मुतक मट सूत्र उपरी मुतक मट सूत्र जलियन प्रमाण तीन एक उपरीम तोग मट्टम समानाय
चली एनो प्रमाण है तना ईओ क्यू के आर्थिक अनुपम प्रमाण है नहीं अवम परिभोजने वैरिकिरिम अवम एनोम काल है नहीं हर दिन संख्या दस करना जले नो मट्टा मिटे काली का पिहाग तक्की धाय धाय तना ईओ कुन अपिहाग नहीं है नहीं अवम परिभोजने की द अवम परिभोजने दिन का टाटा सी आए වැඩිකිරීම අවම ඇනෝම් කාලයේ කීත දින තුනයි නේ 6000 කොටසක් එක ඉලක්කමක් එකතු කළා නේ උත්තරෙන් අඩු වෙනවා 803ක් 803ක් කීත 2400යි 800 වැඩිකිරීම තුන 2400 නේ 6000 2400 අඩු කරන්න උතර 3600යි උතර උපරිම තුක මට්ටම ගන්න දෙනවා අපිට නේ 6000 අපි එක දාලා උපරිම තුක මට්ටම 8000යි නේ දැන් උත්තර ගන්න ලේසි උතර 8000 සමාන 6000ට ඊයෝ කිව්ව එකතු කරලා 800 වැඩිකම තුන අඩු කරනවා. 6 දැන් අඩු කරලා ඉන්නේ ඉස්සලා 800 වැඩිකම තුන. 6 දැන් 2400 අඩු කරලා 3600. 3600 ඉලක්කමක් එකතු කළාම හරිද? 6 10 2400ක් ගේම 3600. 3600 ඉලක්කමක් එකතු කළාම උත්තර 8000 නම් 8000 3600 අඩු කරන්න. උත්තර 4400 නේ. ආර්ථික අනුපාතය ප්‍රමාණය 4400. तुम्हारे हायदाय हारदा सारसी है दादा सारसी है दादा सारसी दादा सारसी अगर कोई आठ दहारी नहीं लक्कन देखो हायदाय हारदा सारसी है नहीं हायदाय जाले लोग मत टम आर्थिक का तुम प्रमाणे हारदा सारसी है मैं पसंद उत्तर हर नहीं हायदाय का तुम दादु सी आर्थिक का तुम प्रमाणे बैठ दिली हायदाय आर्थिक का तुम प्रमाणे हारदा एक बैठ दिली हायदाय आर्थिक का तुम प्रमाणे हारदा सारसी एक हर नहीं थे इन्हें पिलो तो वह पसंद से दा पिलो तुरंक पहाड़ बैठ दी ප්‍රශ්නක 18 සඳහා පිළිතුරු අංක 5 නිවැරදි. ප්‍රශ්නක 19 ආර්ථික ඇනෝම් ප්‍රමාණ ආකෘතියේ දුර්වලතා දෙකක් සඳහන් කරන්න. ආර්ථික ඇනෝම් ප්‍රමාණ ආකෘතියේ ඊයෝකී ආකෘතියකින් සූත්‍රයේ තියෙන දුර්වලතා දෙකක් තමයි අහන්නේ. අර ප්‍රධාන වශයෙන්ම ඇති කරගන්න උපකල්පන තමයි දුර්වලතා. මොනවද? වාර්ෂික පරිභෝජන නිශ්චිත දන්නා බව. ඇත්තම එහෙම නද හරියටම දන්නේ නැහැ වෙනස් වෙන්න පුළුවන්. ඇනෝමක පිරුවා වෙනස් නොවන බව උපකල්පනය කිරීම. තොග තබාගැනීම පිරුවා වෙනස් නොවන බව උපකල්පනය කිරීම. ඇනෝම කරන තොග ප්‍රමාණය එකවර ලැබෙන බව උපකල්පනය කිරීම. උපකල්පන සියල්ල මේකේ දුර්වලතා. අපි දෙකක් මොනක් ලියමු? එක වාර්ෂික තොග අවශ්‍යතාවය නිශ්චිතව දන්නා බව. उपकल्पनी किरीम एक दुर्लता आ गया देख तो एनोम किरीमी पीरी रहे विनस नवन बाव उपकल्पनी किरीम मेवा तमाई तमाई आर्थिक अनुम प्रमाण आकृति तिबेन प्रधानतम दुर्लता प्रश्नक विश्वभरण कम्मलक भावित करण लबन अमुद्राव्य आयतमिक रदाल तुरतुरु मिन मेहम पर देना अवम परिभोजन दिनकट किलोग्राम 320 सामान्य परिभोजन दिनकट किलोग्राम 400 यलेनुम प्रमाण आर्थिक अनुम प्रमाण किलोग्राम 900 अनुम काले अवमे दिन 15 सामान्य दिन 20 उपरिम तुग मट्टम सह अवम तुग मट्टम दक्कने पिलुतुरवन्नी मे इलक्कं वलिन उपरीम तुग मट्टमाय अवम तुग मट्टमाय देखम हरे उत्तर मुखद उत्तर पहाक तीनों हरे उत्तरे तोरा नटो नी हरे तभी मैं तुग मट्टम देखम गणने कर सूत्र दानो उपरीम तुग मट्टम गणने कर सूत्र दानो अवम तुग मट्टम गणने कर सूत्र तब दानो नी उपरीम तुग मट्टम गणने कर सूत्र मुली मुली आगा में गेट उपरीम तुग मट्टम समानाय यली एनोम මට්ටම දන ජලයනම් ප්‍රමාණය හෙවත් ඊයෝ කියෝනි ඍණ අවම පරිභෝජනය වැඩි කිරීම අවම එනෝම් කාලය හරි දැන් සංඛ්‍යාත් කරන්න ජලයනම් මට්ටම දිලා නැහැ හැබැයි ජලයනම් ප්‍රමාණය තියෙනවා ඒක අපිට හරිය ජලයනම් මට්ටම ජලයනම් මට්ටම භාගන කොඳු උපරිම පරිභෝජනය වැඩි කිරීම උපරිම එනෝම් කාලෙනේ उपरी में परिभोजन दीलन है
ඒකත් හොයාගන්න ඕන. අවම පරිභෝජන තියෙනවා සාමාන්‍ය පරිභෝජන තියෙනවා. අවම පරිභෝජන දන උපරිම පරිභෝජන බෙදීම දෙක සමානයි සාමාන්‍ය පරිභෝජන නේද? අවම පරිභෝජන 320යි දන උපරිම පරිභෝජන දන්නේ නැහැ. ඉලක්කම් දෙක එකතු දෙකෙන් බෙදුවාම උත්තරේ සාමාන්‍ය පරිභෝජන 400යි. මොකද උපරිම පරිභෝජන කීයද? 320 ඉලක්කම් එකතු කරලා දෙකෙන් බෙදුවාම 400යි උඩ උත්තරේ කී 400 වැඩි කීම දෙක 800යි. මේ දෙක එකතු 800යි. එකක් 320 අනික 480යි නේ. අපි ගමු දැන් උපරිම ජලන මට්ටම ගන්න ඕනි. උපරිම පරිභෝජන 480යි. වැඩි කිරීම උපරිම ඇනෝම් කාලය. උපරිම ඇනෝම් කාලය දිනන නෑ අවම ඇනෝම් කාලය දින සාමාන්‍ය ඇනෝම් කාලය තියෙනවා. එහෙනම් උපරිම කාලය මොකද ගාගමු. අවම ඇනෝම් කාලය දින 15යි දන උපරිම ඇනෝම් කාලය දන්නේ නැහැ. එදීම දෙක සමානයි සාමාන්‍ය ඇනෝම් කාලය 20යි. තුර 20 වැඩි කිරීම දෙක 40යි. උඩ දෙක එකතු 40යි. එකක් 15 අනික 25යි. එහෙනම් උපරිම පරිභෝජන 480 උපරිම ඇනෝම් කාලය 25යි නේද? 25යි. දන EOQ දන EOQ ප්‍රමාණය අපිට දෙනවානේ. යලෙන ප්‍රමාණය 9600යි. එහෙනම් අවම පරිභෝජන කිය අවම පරිභෝජන දෙන 320ක් වැඩි කිරීම අවම ඇනෝම් කාලය දින 15යි නේද? අපි දැන් මේක සුළු කරලා ගමු. 480 වැඩි කිරීම 25. 480 වැඩි කිරීම 25. මෙම ගන්න පුළුවන් අපිට. 480 වැඩි කිරීම 25. ඔන්න 12000ක් වෙනවා. ඒ තමයි යලිනු මට්ටම නේ. 12000යි ධන 9600යි යලිනු ප්‍රමාණය. හරිද? 320 වැඩි කිරීම 15 නේ. 320 වැඩි කිරීම 15. 320 වැඩි කිරීම 15 නේද? 320 වැඩි කිරීම 15. 3480යි. මොකද මේක සුළු කරන උත්තර තමයි උපරිම තුග මට්ටම බලමු කීයද කියලා. සුළු කරන උත්තර එනවා මෙහෙම 12000 ධන 9600 ඍණ 4800 උත්තරය 16800යි. මොනක උත්තරය 16800යි උපරිම තුග මට්ටම. මේ ඉලක්කම් දෙකක් තියෙනවා එකෙත් නේද? ඉතින් බලමු අනිත් උත්තරේ හරියන එක උත්තරම හරි උත්තර වෙන්නේ. එහෙනම් අවම තුග මට්ටම. අවම තුග මට්ටම ගන්න කොහමද? සූත්‍රය මතකයිද? කොහමද? තමයි අවම තුග මට්ටම ගන්න සූත්‍රය මේකයි. අවම තුග මට්ටම අපි ගන්නේ අවම තුග මට්ටම සමානයි යලි ඇනෝම් මට්ටම ඍණ සාමාන්‍ය පරිභෝජනය වැඩි කිරීම සාමාන්‍ය ඇනෝම් කාලය. ඊළඟ මට්ටම 12000යි ඍණ සාමාන්‍ය පරිභෝජනය. සාමාන්‍ය පරිභෝජනය ගාණ දුන්නානේ දිනකට 1400යි. සාමාන්‍ය පරිභෝජන දිනකට 1400යි වැඩි කිරීම සාමාන්‍ය ඇනෝම් කාලය. එකක් ගන්න දෙනවා දින 20යි කියලා. එහෙනම් 12000 ඍණ 400 වැඩි කිරීම 20. 12000 අඩු වෙන 400 20ක් කියන්නේ කීයද? 8000යි. 12000 8000ක් අඩු වෙන උත්තර කීයද? 4000යි. ඔන්න අවම තුග මට්ටම එකක 4000යි. උපරිම තුග මට්ටම එකක 16800යි. උපරිම තුග මට්ටම 16800යි. අවම තුග මට්ටම 4000යි. ප්‍රතිතුග අංක 4 නේද තියෙන්නේ? පස්වෙනිකේ උපරිම තුග මට්ටම හරි වුණාට අවම තුග මට්ටම වැරදි. හතර නිකේ දෙකම හරි නේද? 16800යි 4000යි. පැහැදිලි නේද ළමයි? හොඳයි. ප්‍රශ්න අංක 21 තම මෙතෙක් හද ප්‍රශ්න ගොඩාක් තිබුණේ තොග මට්ටම් පාලනය කිරීම තොග පාලනය සම්බන්ධව. ගබඩා පාලනයට දාලා තොග මට්ටම් පාලනය කිරීම සම්බන්ධ අභ්‍යාස තමයි ගොඩාක් අපි කරුණේ. දැන් තොග නිකුත් පාලනය වැදගත් වෙන තව ලේඛන දෙකක් තමයි රාක පත්‍රය හා ගබඩා ලජරය කියන එක. රාක පත්‍රය ගබඩා ලජරය අතර වෙනස්කම් දෙකක් අහන්නේ.
රාකපත්‍ර කියන්නේ ද්‍රව්‍ය ගබඩාවේ පවතින ද්‍රව්‍ය සම්බන්ධව වෙන වෙනම එක් එක් ද්‍රව්‍යයට අදාළව එල්ලා තබන ලියවිල නේද පත්‍රිකාව. ඒකේ තියෙනවා ගබේ රාක්කෙට ඇතුළත් කළ ද්‍රව්‍ය ද්‍රව්‍ය ලැබීම් ද්‍රව්‍ය නිකුත් කිරීම ද්‍රව්‍ය ශේෂය. හැබැයි ප්‍රමාණය විතරයි. රාකපත්‍රයේ තියෙන ද්‍රව්‍ය ලැබීම් නිකුත් කිරීම ශේෂය ප්‍රමාණය. ඒක රාක්කේ අසලම එල්ලා තබනවා. ගබඩාවේ ජරේ තියෙන කාර්යාලයේ ඒකේ තියෙන ද්‍රව්‍ය ලැබීම් නිකුත් කිරීම ශේෂයේ ප්‍රමාණය වගේ වටිනාකමක් තිබෙනවා. නේද? හොඳයි. අපි කන වෙනස්කම් දෙකක් කරනවා එක රාකපත්‍රයක ගබඩාවේ ජරේ තියෙන වෙනස්කම් දෙකක් ලියන්න. මොකක්ද කියන්න පුළුවන් මෙහෙම වෙන් කරගෙන රාකපත්‍රයේ ගබඩාවේ ජරේ ත්‍රග ප්‍රමාණ දක්වයි. ගබඩාවේ ත්‍රග ප්‍රමාණ හා මූල වටිනාකම් දක්වයි. මොනක වෙනස? ඒක රාකපත්‍රයේ කොහෙද තින්නේ? රාක්කේ අසලම ඉල්ලා තිබෙනවා නේ. ගබඩාවේ ජරේ තියෙන්නේ කොහෙද? කාර්යාල තුර නේද? රාක්කේ අසල රඳවා තබයි. ගබඩාවේ ජරේ කාර්යාලය තුල පවත්වා ගනී. ඔන්න ගබඩාවේ ජරේ වගේ රාකපත්‍ර අතර තිබෙන වෙනස්කම් දෙකක් අපි ලියුවා නේද? මම බලන්න ප්‍රශ්න අංක 22 මම ගණන වරක් කියවන අහගන්න. ඉශානි ව්‍යාපාරයේ පහත සඳහන් තොරතුරු ඔබට සපයනවා. දැන් මේ තුක නිකුත් පාලනය සම්බන්ධ අභ්‍යාසයක්. ගිලුම් කාලච්චර 2016 2017 අංක 2017 18. ගණනය කළ ලාභය FIFO ක්‍රමයට අනුව. 2017 වසරේ ගණනය කළ ලාභය 170,000යි. 2017-18 වසරේ ගණනය කළ ලාභය 180,000යි. කියලා කියන්නේ FIFO ක්‍රමයට අනුව අවසන් තුගය 20,000යි. 2016-17 වසරේ 17-18 වසරේ රුපියල් 30,000යි. WC ක්‍රමය අනුව අවසන් තුගය කියන්නේ පරතබු සාමාන්‍ය පිරිවැය ක්‍රමය අනුව අවසන් තුගය 25,000යි. 2017 වසර 17-18 වසර 28,000යි. ඉශානගේ ව්‍යාපාරයේ FIFO ක්‍රමයට අවසන් තුගය ගණනය කළ අතර 2017-31 දින සිට WC ක්‍රමයට කියන්නේ බරතබු සාමාන්‍ය පිරිවැය ක්‍රමයට තුක අගය කිරීම තීරණය කළාලු. ඒ අනුව 2017-18 ගිණුම් කාලච්ඡේදයේ නිවැරදි ලාභය වන්නේ මොකද? දැන් වසර දෙකක් උඩට දෙනවා. 2017 වසර 2017-18 වසර. වසර දෙකේම තුක අගය කරලා තියෙන්නේ මොන ක්‍රමයටද? FIFO ක්‍රමයට. ප්‍රථම ලැබීම් ප්‍රථම නිකුත් කිරීම මිල ක්‍රමයට. නමුත් මේගොල්ලෝ දෙවෙනි වසරේ කියන්නේ 2017-18 වසරේ තීරණය කරනවා. සිට බලපාන පරිදි තීරණය කරනවා තුක අගය කිරීමේ ක්‍රමය බර්තබු සාමාන්‍ය පිරිවැය ක්‍රමයට හේවත් WAC ක්‍රමයට වෙනස් කරන්න. එහෙම වුණොත් 2017-18 වසරේ නිවැරදි ලාභයේ කීයද කියලා අහන්නේ. දැන් ඔබ දන්නවා තොගය වෙනසක් වුණොත් අනිවාර්යයෙන් ලාභය වෙනස් වෙනවා. ලාභයට බලපෑම් කරන තොග වර්ග දෙක තමයි ආරම්භක තොගය සහ අවසන් තොගය. පසුගිය අවුරුද්ද අවසන් තොගය තමයි මේ අවුරුද්ද ආරම්භක තොගය. මේ අවුරුද්ද අවසන් තොගය තමයි ලැබෙන අවුරුද්ද ආරම්භක තොගය. උතරම ආරම්භක තොගය නැති කරන බලපෑම අවසන් තොගය නැති කරන බලපෑම දෙකම හඳුනා ගන්නට ඕනේ. ඒ අනුව 2017-18 වසර නිවැරදි ලාභය අපිට ගණනය කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. අපි මේ විදිහට අපි ලියගමු. 2017-18 වසරේ නිවැරදි ලාභය. සුලබදා මේ ගණනය කරන ලාභය අපි ගන්නෙ 2017-18 වසරේ විදිහට රුපියල් 180,000 නේ රුපියල් 180,000. දැන් මේකට බලපානවා ළමයි මේ අවුරුදු ආරම්භක තුගේ නොහොත් ගිය අවුරුදු අවසන් තුගේ බලපෑම සහ මේ අවුරුදු අවසන් තුගේ බලපෑම නේ. ඒකට ගන්න ගිය අවුරුදු අවසන් තුගේ කියන්නේ මිතින් 2017-18 වසරේ අවසන් තුගේ FIFO ක්‍රමයට 20,000යි WAC ක්‍රමයට නම් 25,000යි නේද? දැන් ගිය අවුරුදු අවසන් තුගේ අරන් තියෙන 20,000යි කියලා. නමුත් නිවැරදි ලක්කම 25,000යි. ඒකෙන් තුගේ 5,000කින් වැඩි වෙන්න ඕනේ. අපි එහෙම ගමු. මුලතෝගේ අඩු වෙනද වැඩි වෙනද මෙතින් 20,000 තිබෙන්නේ 25,000ක් තිබිය යුතුයි.
මෘතකය තව 5000කින් වැඩි වෙන්න ඕනේ. මෘතකය වැඩි වීම කියලා අපි ගමු. 5000. මෘතකය 5000කින් වැඩි වෙනකොට ආරම්භක තුකේ වැඩි වෙන ලාභය මොකද වෙන්නේ? අඩු වෙන්න ඕනේ. ආරම්භක තුකේ වැඩි වෙනවා කියන්නේ ඉක්ුණුම් පිරේ වැඩි නේ. ඒකේ ලාභය අඩු වෙන්න ඕනේ නේද? ඊට පස්සේ අගතකය අගතකය මොකද වෙන්න ඕනේ? අගතකය අරන් තියෙන 30000යි නිවැරදි ගන්න 28000යි. අගතකය 30000 ඉඳන් 28000 දක්වා 2000කින් අඩු වෙන්න ඕනේ. අගතකය අඩු වීමනේ. අගතකය අඩු වෙන ඒත් ලාභය මොකද වෙන්නේ? අඩු වෙනවා. අගතකය වැඩි වෙනකොට ලාභය වැඩි අඩු වෙනකොට අඩු වෙනි. එහෙනම් තොග දෙකෙන්ම ආරම්භක තුකේ අවසන් තුකේ කියන කරුණු දෙකෙන්ම ලාභයට එන ඍණ බලපෑම් දෙකක්. ආරම්භක තුකේ වැඩි වෙනවා කියන්නේ ලාභය අඩු වෙනවා. අවසන් තුකේ අඩු වෙනවා කියන්නේ ලාභය අඩු වෙනවා. તો ලාභය 5 2 7000කින් අඩු වෙනවා. එහෙනම් 180000 7000 කරුණාම නිවැරදි ලාභය 173000යි. පිළිතුරක දෙක නිවැරදි නේද? නිවැරදි ලාභය 173000යි. පිළිතුරක දෙක නිවැරදි වෙනවා. හරි නේද? හරි. ගන්න ප්‍රශ්න අංක 23 සහ 24 කියන ප්‍රශ්න දෙකට පිළිතුරු සැපයීම සඳහා පාසඳාන් තොරතුරු භාවිත කරන්න. සමාගම තනි භාණ්ඩයක් මිලදීගෙන විකුණන ලබයි. විකුණුම් මිල ඒකකයක් සඳහා රුපියල් 300කි. 2022 7 එක දින ආරම්භක තුකේ ඒකකයක් රුපියල් 200 බැගින් ඒකක 100ක් තිබිලා තියෙනවා. 2022 ජූලි 10 වෙනිදා සමාගම ඒකකයක් 220 බැගින් ඒකක 150ක් මිලදීගෙන තිබෙනවා. 2022 7 30ක සමාගම විසින් ඒකක 200ක් විකුණලා තියෙනවා. තුක නිකුත් කිරීමේ පෙර පිවිසි පෙර පිට ක්‍රමය නැත්නම් FIFO ක්‍රමය භාවිත කරන්නේ නම් පහත සඳහන් දෑ ගණනය කරන්න. 2022 ජූලි මාසයේ විකුණුම් පිරිව 2022 ජූලි 31 දිනට ඉදිරි තුගේ වටිනාකම. FIFO ක්‍රමයට මිනිම ඉලක්කම් දෙක හොයන්න ඕනේ නේද? FIFO ක්‍රමය කියලා ඔබ දන්නවා නේද? ගබඩාවෙන් තුක නිකුත් කරනකොට මිල කරන්නේ මුලින්ම ගබඩාවේ තිබුණු මිල. පළමුව ලැබුණු මිල පළමුව නිකුත් කරලා ඉන්නේ පස්සේ තමයි ඉතිරි මිල ගන්න නේද? එතකොට දැන් බලන්න දැන් ආරම්භක තුකේ රුපියල් 300 ඒක ඒක රුපියල් 300ක් තිබිලා තියෙනවා විකුණන්න 300 ගන්න ආරම්භක තුකේ තියෙනවා එකක 200ක් 100 බැගින් නේද? අපිට මේක පුංචි ගබඩාවේ ජරයක් හදාගත්තත් මේක කරන්න පුළුවන්. අපිට විකුණුම් පිරවැය ඉතිරි තුකේ අපෙන් අහන්නේ නේද? මෙහෙම ගමු අපි. දිනය ලැබීම් නිකුත් කිරීම ශේෂය මම කෙටියෙන් ගන්නවා. දිනය 7-1 ආරම්භක ශේෂය තියෙනවා නේද බලන්න. ආරම්භක තුන එක 200 බැගින් එකක 100යි නේද? 200 බැගින් එකක 100ක් තියෙනවා නේද? එතකොට 200 වැඩි කිරීම 100. තකීද 2.4 නේද? 20000. ආරම්භක තුකේ තියෙනවා 200 ගාන 100ක් රුපියල් 20000ක් තියෙනවා නේද? හරි. ඊට පස්සේ කියනවා ඒකක විකුණුම් මිල 300. ඊට පස්සේ කියනවා 2022 7 10 වෙනිදා ඒකකයක් 225 බැගින් 220 බැගින් ඒකක 150ක් ගන්නවා. 7 10 ලැබීම් තියෙනවා ඒකකයක් 220 බැගින් ඒකක 150ක් නේද? 220 ගාන 150 කරන් තියෙනවා. තොර බලම් කීදි ලක්කම 320 වැඩි ක්‍රම 150 නේ 20 වැඩි ක්‍රම 150 33000 කරා දෙනවා නේ 33000 දැන් ශේෂය 33000 20000 53000 නේ 7යි 31 දින 1200ක් විකුණලා තියෙනවා නේ 7යි 31 දින නිකුත් කිරීමක් තියෙනවා එකක 200ක්. දැන් එකක 200 දෙන්නේ කොහොමද? FIFO කමිටි. ඒතර නිකුත් කිරීමෙන් මුලින්ම දෙන්නේ ආරම්භක තුකේ 100ක් තමයි. එකක රුපියල් 200 බැගින් එකක 100ක් දෙනවා. නම් මුලින්ම දෙනවා මේ 100 නේ. 200 වලින් 100 කරන 20000යි. 200 300ක් නිකුත් කළා එකක 200ක් නිකුත් කළා කියලා කියන්නේ නේද? සමාගම එකක 200ක් නිකුත් කළා. ඒ 200 වෙනම් දෙන්නේ අර ආරම්භයේ තිබුණ 200 නේද? ආරම්භයේ එකක් පමණ 200 බැගින් ආරම්භයක තිබුණ 100යි දින එකකදී 200 බැගින් 100යි. ඒ කියන්නේ 20000යි තව 100ක් අඩු වෙන්නේ. 200 වෙනකම් තුනනේ. ඉතින් 100 දෙන්නේ මේ ඊළඟ ලැබුණ ගාන. ඊළඟ ලැබුණ කී ගාන? 220 ගාන. 220 ගානේ 100ක් දෙන්න ඕනේ. එතකොට 22000. ඔන්න නිකුත් කරතෝගේ මුළු වටිනාකම කීයද?
ආරම්භකතුගේ මුලින්ම තිබුණනේ 200 ගාන 100ක් 200 ගාන 100ක් 22යි එතකොට 220 ගාන තව 100ක් නිකුත් කරා. එතකොට 22 ඔක්කොම ඉන 42000ක් නිකුත් කරනවා නේ. එතකොට නිකුත් කරා තුගේ වටිනාකම 42000යි නේ. දැන් තෝගේ වෙන 53000 42000 ගියම ශේෂය කීයද? 53000 42000 ගියම උත්තරේ කොහොමද තයිනේ? හරි. දැන් අපේ මිලිමේ සැකෙල්ල ආධාරයෙන් මේ අහලා තියෙන ප්‍රශ්න උත්තර දෙන්න පුළුවන්. ප්‍රශ්නය අහනවා ජූලි මාසයේ විකුණුම් පිරිවැය කීයද? නිකුත් කළ තෝගේ පිරිවැය. නිකුත් කළ තෝගේ පිරිවැය මේ තියෙන්නේ 42000 රුපියල් 42000. ජූලි 31 දිනවල ඉතිරි තෝගේ වටිනාකම මේ තියෙන්නේ රුපියල් 110000. ඒකගේ විකුණුම් මිල අපිට අදාළ වෙන්නේ නැහැ. දල ලාභ හොයන්න කිව්වොත් නම් අපිට විකුණුම් මිල ගන්නත් පුළුවන් නේද? විකුණුම් පිරිවැය 42000යි ඉතිරි තෝගේ 110000යි. පැහැදිලි නැමයි. හොඳයි. ඔන්න ඔය ප්‍රශ්න අංක 23 කියන ප්‍රශ්න උත්තරය. ගන්න ඔකේ ප්‍රශ්න අංක 24 තෝක නිකුත් කිරීමේදී බර තැබූ සාමාන්‍ය මිල ක්‍රමය WAC ක්‍රමය භාවිතා කළේ නම් 2022 ජූලි මාසයේ දල ලාභය කීයද? දල ලාභය ගන්න විකුණුම් මිලෙන් අඩු කරන විකුණුම් පිරිවැය නේ. දැන් මේ මම ගන්නෙ විකුණුම් ගානක 1 රුපියල් 300 ගාන විකුණන්නේ. 300 වැඩි කිරීම කීයක් විකල එකක නිකුත් කළා එකක කියා 200ක් නේ. 300 වැඩි කිරීම 200 නේද? රුපියල් කී දෙන්නේ 60000 නේද? විකුණුම් තිර 60000ක් ඒකේ විකුණුම් පිරිවැය අඩු කරමු. गाने के भरतभू सामान्य क्रम निकुत करना भरतभू सामान्य क्रम निकुत करवती सामान्य मिलेट नहीं सामान्य पीरियड सामान्य पीरियड तुग वटना का बदल तुग एक संख्या जब निकुत करना अवस्था आरंभ के तुगे विशुदा तिबुना लभिंतुना तिस्तुंदा उको पड़स्तुंदा तिबुना तोट निकुत करना मिदा तुग भरतभू सामान्य पीरियड की पड़स्तुंदा तीर एक की अद මෙතන 150යි මෙතන 100යි නේද? 250. ආරම්භක තෝගේ තිබුණා රුපියල් 200යි කියන්නේ එකක 100ක්. පස්සේ ආව 150ක්. උතර තෝග එකක 250ක තමයි වටිනාකම 53000. හොඳ ළමයි. දැන් උතර මෙතනදී ළමයි බලතබු සාමාන්‍ය පිරිවැය ක්‍රමයට තෝග නිකුත් කළා නම් තෝග නිකුත් කළ තෝගේ පිරිවැය වෙන්නේ දිනන ගබඩාවේ තියෙන තෝග වටිනාකම තෝග එකක සංඛ්‍යාවෙන් බෙදන්න ඕනේ. උතර මෙදා නිකුත් කරන අවස්ථාවේ ගබඩාවේ තියෙන තෝග වටිනාකම 53000යි. තෝග එකක සංඛ්‍යාව 250යි. 150යි 100යි 250යි. පරස්තුන්දා 250 බෙදුවම එක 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 සාමාන්‍ය පිරිවැය යනවා. ඒක වැඩි කරන එකේ සංඛ්‍යාව 200 කින් නේද? එහෙනම් මෙහෙමයි උත්තර එන්නේ. කුරුම් පෙර මෙහෙමයි තෝ WAC බලතබු සාමාන්‍ය පිරිවැය වෙනවා 53000නේ තෝක පවතින තෝගේ වටිනාකම එක තුන 250ක් නේ. 250 100 150 නේ. 53000 බෙදීම 250 නේද? 53000 250 බෙදලා බලන්න. බෙදීම 250. රුපියල් 212 නේද? 212 බලතැබු සාමාන්‍ය පිරිවැය නේ. විකුණුම් පිරිවැය වෙන්නේ 212 එකක් වැඩි කිරීම එකක 200ක් නිකුත් කළා කියන්නේ එක කියන්නේ. එතකොට 212 වැඩි කිරීම 200. 212 වැඩි කිරීම 200. උත්තරේ 42500යි. අඩු කළාම එන උත්තරේ තමයි තලලා 0.0 10 4 ගේම 6යි 9 4 ගේම 2යි 9 4 ගේම 10 10 6යි නේද? ඔව් දරලා ආවේ. බරතම සාමාන්‍ය ක්‍රමයට තෝක නිකුත් කිරීම කළා නම් මේ ආයතන දරලා අපි රුපියල් 10 10 6යි. පැහැදිලිද? අපි මේ ලේක ප්‍රශ්න අංකෙට මේ ප්‍රශ්නයක් ඔබින් අහන බහුවන ප්‍රශ්නයක් මේක දි තින්නේ. ආර්ථික ඇලවුම් ප්‍රමාණ EOQ ආකෘතියට අදාළව පහත සඳහන් කුමන ප්‍රකාශය හෝ ප්‍රකාශය නිවැරදි වේද? ආර්ථික ඇලවුම් ප්‍රමාණය ගණන් බලන සූත්‍රයට අදාළව ඒ කියන්නේ ආකෘතිය අනුව නිවැරදි ප්‍රකාශ තෝරන්න ඕනේ. බලන්න එක කරන ලද ඇලවුම් සංඛ්‍යාව සමග ඍජුවම මුළු ඇලවුම් කිරීමේ පිරිවැය වෙනස් වේ. ඇලවුම් සංඛ්‍යාව අනුව ඍජුවම ඇලවුම් කිරීමේ පිරිවැය වෙනස් වේ. හරිද වැරදිද? ඇලවුම් පහක් කළොත් ඇලවුම ඇලවුම පිරිවැය රුපියල් 100 නම් ඇලවුම් පහ නම් සිය වැඩි කිරීම පහ 500යි. එනම් 10ක් නම්
සියවැඩිකිරීම 10යි නේද හරිනේ කරන ඇරුම් සංඛ්‍යාව සමග ඍජුවම ඇරුම් කිරීමේ පිරියම් මොකද වෙනස් වේකතාව හරි නේද හරි කහණි වැඩි ප්‍රකාශයක් දෙක සාමාන්‍ය තොග මට්ටම සමග තොග රඳවා ගැනීම මුළු පිරිවැය ඍජුව වෙනස් වේ සාමාන්‍ය තොග මට්ටම ඉහළ පහළ යනකොට දැන් සාමාන්‍ය තොග මට්ටම කියන උපරිම තොග මට්ටම අවම තොග මට්ටම දෙකේ සාමාන්‍ය නේද දෙක හරියට මැද ඉලක්කම ගත්තොත් දෙක එකතු දෙකෙන් බෙදලා නැත්නම් ඉලක්කම් දෙකේ ඕනම ඉලක්කමක් දැන් අවම තොගේ 10ක් නම් උපරිම තොගේ 5000ක් නම් ඒ දෙක අතර ඕනම තොගයක් සාමාන්‍ය තොගේ ඒක සාමාන්‍ය තොගේ වෙනස් වීම අනුව දැන් සාමාන්‍ය තොගේ 10ක් නම් මුළු තොග ප්‍රඳවාගීමේ පිරිවැයක් ඉලක්කමක් සාමාන්‍ය තොගේ 3000ක් නම් මුළු තොග රඳවාගීමේ පිරිවැයක් තව ඉලක්කමක් නේ ඒක සාමාන්‍ය තොග මට්ටම වෙනස් වීමත් සමග තොග රඳවාගීමේ මුළු තොග පිරිවැය ඍජුව වෙනස් වෙනවා හරිද වැරදිද හරි ඒක කියමුණත් හරි 3 අනෝමක ප්‍රමාණය වැඩි වන විට අනෝමක අන්තර්ගත ප්‍රමාණය වැඩි වෙනකොට ඒ මුළු රඳවා ගැනීම තොග රඳවා ගැනීම පිළිවෙල අඩුව නැතර මුළු අනෝම කිරීමේ පිළිවෙල වැඩි වේ. අනෝමක ප්‍රමාණය වැඩි වන විට තොග රඳවා ගැනීම පිළිවෙල අඩු වෙනවලු අනෝම මුළු අනෝම කිරීමේ පිළිවෙල වැඩි වේ. ඒක නිවැරදි නැහැ. තොග අනෝමක ප්‍රමාණය වැඩි වෙනකොට රඳවා ගැනීම පිළිවෙල අඩු වෙන්න බෑ නේද? ඒ අනිවාර්යයෙන්ම ඒක වැරදි. ප්‍රකාශනය හතර මුළු තොග ඇනෝම් කිරීමේ පිරිවැය රුපියල් 50000ක් වන විට මුළු තොග පිරිවැය ලක්ෂයක් වේ ඇනෝම් කිරීමේ පිරිවැය සමානයි මොකද තබා ගැනීමේ පිරිවැය તો ඇනෝම් කිරීමේ පිරිවැය තබා ගැනීමේ පිරිවැය එකතු වෙන මුළු තොග පිරිවැය නේ තේනම් ඇනෝම් කිරීමේ පිරිවැය 40 50000ක් නම් තබා ගැනීමේ පිරිවැය කීයද 50000ක්මයි මුළු තොග පිරිවැය කීයද ලක්ෂය මේ කතාව හරි නේ නිවැරදි ප්‍රකාශ වෙන්නේ A B H D A B H D පිළිතුරක තුන නිවැරදි ඔය ප්‍රශ්නෙත් එක්ක අපි එහෙමනම් මෙම පරිච්ඡේද තුලින් මෙම ද්‍රව්‍ය පාලනය සම්බන්ධ පාඩමට අදාළව බහුවර්ණා කෙටි ප්‍රශ්න සාකච්ඡා කරලා අවසන් වෙනවා. අපි ඊළඟට බලාපොරොත්තු වෙන්නේ මේ පාඩම් මේකකට අදාළ ව්‍යුහගත ප්‍රශ්න 10ක් සාකච්ඡා කරන්නට. ඒ කියන්නේ දෙවන ප්‍රශ්න පත්‍රය ඇසෙන ප්‍රශ්න අපි 10ක් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි ප්‍රශ්න පත්‍රය ඇසෙන ප්‍රශ්න 25ක් අපි දැන් සාකච්ඡා කළා සමාලෝචන ප්‍රශ්න වශයෙන්. හොඳයි අපි ඊළඟ පරිච්ඡේදයෙන් නැවත හමුවෙමු. මේ වැදගත් පාඩම් බලන්න දැන්ම DP Education YouTube නාලිකාව subscribe කරන්න. අලුතෙන් channel එකට එකතු වෙන පාඩම් මාලා දැනගන්න. bell button එක ඔබල තියාගන්න. අපි ලංකාවේ දරුවන්ට නොමිලේම ගන්වන ලොකුම online පාසල DP Education.